හෙලෝ කට්ටිය, ඔන්න ඉතින් ඔයාලට සුබ දවසක්. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ගොඩක් කට්ටිය අයෙන් අහලා තිබ්බා මේ කොහොමද YouTube shorts video වලට, YouTube shorts video වලට views වැඩි කරගන්නේ කොහොමද කියලා. මේක සරලව කියලා දෙන්නම්. මේ මම YouTube එකට ෂෝට් වීඩියෝ එකක් දාන එක තමයි මම ඔයගොල්ලන්ට මේක පෙන්නන්නේ. ඔයගොල්ලන්ට මම මේ චැනල් එකේ ඉන්නේ වගේ. මගේ චැනල් එකට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ වලට මේ පේනවා ඇති මේවට එහෙම 13 කේ ලයික් 500 ලයික් 600යි 26 කේ ගිහිල්ලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් views 26987යි මේකට. ඊට පස්සේ තව ගොඩක් වීඩියෝ වලට 20 කේ, මේ 20 කේ පේනවා ඇති. 45 කේ ලයික් 1.2 කේ, දහතුනයි කේ, දහඅටයි කේ, 10 කේ, 50 කේ, හැටපහයි කේ, ලයික් එකයි දශම එකයි කේ. සමහර වීඩියෝ වලට, සමහර වීඩියෝස් වලට නම් මගේ වීඩියෝ එකට වීව්ස් ගියා. වීව්ස් 243,990ක් ගිහිල්ලා දෙනවා දැනට. ලයික් ඇවිල්ලා හතරයි, 4K. 4K කියන්නේ හතර දශම හතරයි කේ ලයික්. සබ් මට මේකෙන් වැඩි වෙලා තියෙන සබ් 590ක්. හරි, එහෙනම් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් හරියට YouTube එකේ වීඩියෝ දාන්න හැටි. ඉස්සෙල්ලාම අපි දැන් මේ YouTube එකේ ඉන්නේ මේ. පේන ඉතින් මේ YouTube එකේ ඉන්නේ. ඊට පස්සේ අපි මේ මැද ධන ලකුණක් තියෙනවා. පේන ඉතින් මැද අපි ධන ලකුණ ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එකේ තියෙන ඉස්සරහට යන්න. ඔයගොල්ලෝ ෂෝට්ස් එකට ගියාට පස්සේ ඇඩ් එකට යන්න. මේ ඇඩ් එකට ගියාට පස්සේ මම දැන් ඔයාලට වීඩියෝ එක සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මොකක් හරි වීඩියෝ එකක් ඉන්නවා සිලෙක්ට් කරලා පෙන්නන්නම්. දැන් අපි හිතමුකෝ, ඔව් පොඩ්ඩක් නම් ඔයාලට වීඩියෝ එක සිලෙක්ට් කරලා පෙන්නන්නම්. හරි, මේ වීඩියෝ එක ගමන් ගන්න. මම මේ වීඩියෝ එක ගන්නම්. ඊට පස්සේ දැන් ඔන්න මේ වීඩියෝ එක දැන් මෙහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ඩන් කරමු. ඩන් කරමු අපි. ප්‍රොසෙසින් වෙනවා. ඊට පස්සේ මං නම් ගොඩක් වෙලාවට මේක ටෙක්ස්ට් එකක් දානවා. ඒ කියන්නේ මෙතනින් මේ ටෙක්ස්ට් එකක් දානවා මං ගොඩක් වෙලාවට. ඒ කියන්නේ ඔයගොල්ලෝ නිකන් අර මං නිකන් ප්‍රශ්නයක් ඔයක් අහනවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ කමෙන්ට් එක දානවා ගොඩක් අය. නැත්තම් මං නිකනුත් දානවා වීඩියෝස්. ඊට පස්සේ අපි දැන් මං නම් ටෙක්ස්ට් එකක් දානවා. මොකක් හරි මේකට නම් ටෙක්ස්ට් එකක් දාන්නේ නෑ. මං ඔයගොල්ලන්ට නිකන් YouTube එකට සරල වීඩියෝ දාන හැටි මං පෙන්නන්නේ මං. මං වීඩියෝ දාන හැටි තමයි පෙන්නන්නේ. අනිවාර්යයෙන්ම වීව්ස් නෑ යයි ගොඩක් දුරට ඔයගොල්ලොත් කරලා බලන්න. ඊට පස්සේ මං මේ එඩිට් එකට යන්නම්. එඩිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් කැමති සින්දුවක් තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම සින්දුවක් මෙතන සර්ච් කරලා ගන්න පුළුවන්. නැත්තම් එඩිට් කරලා නම් වීඩියෝ එක එච්චරයි. එඩිට් කරලා නම් අවුලක් නෑ, ප්‍රශ්නයක් නෑ. එඩිට් කරලා නම් වීඩියෝ ප්‍රශ්නයක් නෑ. වීඩියෝ එක එඩිට් කරලා නම් ප්‍රශ්නයක් නෑ ඔයගොල්ලන්ට. අපි ඊට පස්සේ මේකෙන් නෙක්ස්ට් දෙන්න ඕනේ. නෙක්ස්ට් දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන thumbnail එක තෝරන්න තියෙනවා. ඒ කියන්නේ කට්ටියට දැන් අපි මෙතන කරන්න ඕනේ දැන් කට්ටියට කියන්නේ මේ YouTube එක දැන් උඩ පහළට යද්දිමත් දැන් කාට හරි නිකන් බලන්න ආසයි හිතෙන විදිහේ thumbnail එකක් හදන්න ඕනේ. ඒ කියන්නේ දැන් මං නම් මේ වීඩියෝ එක මේ කැලේ සිලෙක්ට් කරගන්නවා. මං නම් මං වීඩියෝ එක මේ කැලේ සිලෙක්ට් කරගන්නම්. මං මේ කැලේ තෝරගන්නම්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති නම් මේ දැන් thumbnail එක එඩිට් කරලා හදාගන්න පුළුවන්. හදලා කෙලින්ම කරන්න තියෙන ගැලරි එකෙන් දාගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ ඊට පස්සේ මෙතන කැප්ෂන් එක ඔයගොල්ලෝ දාන්න. දැන් මම මේකට දාන්නම්, මේවට කැමති අය කෝ කියලා. නිකන් මං දාලා ඔයගොල්ලන්ට උදාහරණයක් විතර පෙන්නන්නම්. මේවාට කැමති අය, මේවාට කැමති අය, මේවාට කැමති අය කෝ, මේවාට කැමති අය, මේවාට කැමති අය කෝ කියලා අපි දාගමු. ඊට පස්සේ මම මෙතන ඉමෝජි එකක් දානවා මොකක් හරි. මේ වගේ මොකක් හරි ඉමෝජි එකක් දාගන්නවා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන් මෙතන හැෂ්ටැග් එකක් දාන්න ඕනේ. හැෂ්ටැග් එකක් දාන්න ඕනේ. හැෂ්ටැග් සම ගොඩක් අය දානවා මේ වීඩියෝ එක ඉස්සරහින්. වීඩියෝ ඉස්සරහින් දාන්න එපා. එතකොට ගොඩක් වෙලාවට සර්ච් එකෙද්දී මේ. අපි හැෂ්ටැග් එක ගහලා නෙවෙයි සර්ච් කරන්නේ. එතකොට පොඩ්ඩක් සර්ච් එකේ පස්සට එන්න පුළුවන්. අපි ඒ හින්දා හැෂ්ටැග් එක පොඩ්ඩක් පස්සට දාගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේවා වෙන්නලා අපි පස්සට දාගන්න ඕනේ හැෂ්ටැග් එක. අපි පස්සට තමයි හැෂ්ටැග් එක දාන්නේ. ඊට පස්සේ මම මෙතනින් වෛරල් කියලා දාන්න. ඒ කියන්නේ ඔයාලා කැමති දේ දාන්න පුළුවන්. මං දානවා වෛරල් කියලා. මම මේ සාමාන්‍ය වීඩියෝ දාන විදිහ තමයි පෙන්නන්නේ. වෛරල් ඊට පස්සේ RC car, මේ RC car channel එකක් ඉඳන් ඔය RC car off road ඒ වගේ දැන් මං දාගන්නවා. ඊට පස්සේ මෙතන මේ සිලෙක්ට් ඔඩියන්ස් කියලා එකක් තියෙනවා. පේනවද මේ? සිලෙක්ට් ඔඩියන්ස් එකේ අපි අනිවාර්යෙන් දෙන්න ඕනේ no it's not made for kids කියන එකට. ඒකට මේ ඒක ටික් එක දාගෙන මේ බැක් වෙන්න. No it's not made for kids එකට තමයි මේ අපි අනිවාර්යෙන් ටික් එක දාන්න ඕනේ. ඊට ඩිස්ක්‍රිප්ෂන් එක. ඩිස්ක්‍රිප්ෂන් එක ඇඩ් කරන්න පුළුවන්. එතෙන්ට තමයි මොකක් හරි එකක් දාගමු. අපි දාමු ලයික් 1k කරමු කියලා. ලයික් 1k කරමු කට්ටිය, ලයික් 1k කරමු කට්ටිය කියලා දැම්මා. එතෙන්ට මම ඉමෝජි මොකක් හරි එකක් දානවා. මේ ඔය දාලා මං ආයෙ එතෙන්ටත් වෛරල් මොකක් හරි ඔයගොල්ලන්ට, ඒ කියන්නේ ඔයගොල්ලෝ කරන මේ YT channel එක අනුව තමයි දාන්න ඕනේ. මේකට නම් RC car video එකක් ඉඳ RC car. ඔයගොල්ලෝ කොමඩි වීඩියෝ එකක් දානවා නම් කොමඩි. ඒ වගේ දෙයක් දාගන්න. ඒ ලොකේෂන් එකට අනිවාර්යෙන් ශ්‍රී ලංකා දෙන්න. ශ්‍රී ලංකා දෙන්න අනිවාර්යෙන්. ඊට පස්සේ මෙතන මේ යටම තියෙනවා නේ. පේනවනේ. යටම තියෙනවා ටැග්ස් කියලා. මේ ටැග්ස් එකක් දෙන්න මොකක් හරි. ඒක නම් අනිවාර්ය නෑ, ගොඩක් දුරට ටැග්ස් එකක් දෙන්න ඔයගොල්ලෝ ඉතින් මොකක් හරි. මේ වගේ දෙයක් දාගන්න ඒකටත්. මම වෛරල් කියලා දාගන්න ඒකටත්. ඔය ටික තමයි ඉතින් කරන්න තියෙන්නේ ෂෝට් වීඩියෝ එකක් දාද්දි. ගොඩක් දුරට ඉතින් මේ වීඩියෝ එක ඉතින් මේ වගේ වීඩියෝ එකක් දැම්මොත් ගොඩක් දුරට වෛරල් යනවා. වීව්ස් ලක්ෂ දෙක එන්නත් පුළුවන් ඉතින් 10,000 විතර නවතින්නත් පුළුවන්. ඒවා කියන්න බෑ. අනිවාර්යෙන් ඉතින් ෂෝට් එක දාලම බලන්න ඕනේ. ඒ කියන්නේ දාපු ගමන් වීව්ස් යන්නේ නැත්තම් ඉතින් ගොඩක් දුරට ඒක යන්නේ නෑ. දාලා ඔයගොල්ලෝ ඕකටත් දවසක් දෙකක් තියලා බලන්න. ඒ කියන්නේ මට වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් අද වීඩියෝ දාලා අද වීව්ස් යන්නේ. ඒ කියන්නේ හෙට ගිහිල්ලා තියෙනවා. 1K ඉඳන් ගිහිල්ලා තියෙනවා එහෙම වීඩියෝ. ඒ ඔයගොල්ලෝ ගොඩක් දවසක් විතර තියලා බලන්න අනිවාර්යෙන්. ඊට පස්සේ ඉතින් මේ ඒ දවසක් විතර ගිහිල්ලා වෛරල් ගියේ නැත්තම් ඩිලීට් කරලා දාන්න. ඊට පස්සේ ආයෙත් දාලා බලන්න මේ වගේම. අනිවාර්යෙන් වෛරල් යනවා ඉතින් ෂුවර්. ඔයගොල්ලෝ කරලා බලන්න අනිවාර්යෙන්. බූස්ට් කරන්න කිසිම දෙයක් කරන්න ඕන නෑ. ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙන දැන් මේ සේරම සිලෙක්ට් කරලා අප්ලෝඩ් ෂෝට් එක විතරයි දෙන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට ඊට පස්සේ අප්ලෝඩ් වෙනවා. එහෙනම් කට්ටිය මේ සුබ දවසක් හැමෝටම. අනිවාර්යෙන් දැන් ඒක මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ප්‍රශ්න තියෙනවා නම් මොන හරි කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට ඉතින් මේකෙන් සබ්ස්ක්‍රයිබ් එහෙමත් වැඩි කරගන්න පුළුවන්, ලයික්ස් කමෙන්ට් සේරම වැඩි කරගන්න පුළුවන්. වීව්ස් ලක්ෂ දෙකක් ගන්න පුළුවන් සමහර වෙලාවට. ලයික් එකෙන් මගේ 1K 2K 3K 4K ඉඳන් ගිහිල්ලා තියෙනවා ලයික් නම්. ගොඩ දුරට ඒක සාර්ථක ක්‍රමයක් සරලව කියලා දුන්නේ. එහෙනම් කට්ටිය හැමෝටම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, ෂෙයා පාරක් දාලා යන්න, ලයික් එකක් දාලා. එහෙනම් කට්ටිය අපි ගිහිල්ලා එන්නම්..